Windows මෙහෙයුම් පද්ධතියේ recycle bin concept එක ගැන අද අපි බලමු. මේ බොහෝ දෙනා දන්නා කරුණක්. නමුත් යම් තොරතුරු කෙනෙකුට වැදගත් විය හැකි නිසා මේව පැහැදිලි කිරීම මෙහි අඩංගු කරනවා. සාමාන්‍යයෙන් Windows XP, Vista, 7 හෝ 8 මේ Windows සංස්කරණ තුල අපිට දැකගත හැකි icon එකක් තමයි recycle bin කියන icon එක. මේ රීසයිකල් බින් කියන අයිකන් එකේ සාමාන්‍යයෙන් සිද්ධ වෙන ක්‍රියාදාමය තමයි අපි ෆයිල් එකක් ඩිලීට් කරාම මේ බින් එකට එහෙමත් නැත්නම් මේ කුණු බඳුනට අපගේ ෆයිල්ස් යනවා. නමුත් රීසයිකල් බින් එකේ නමෙන් අපිට පැහැදිලි වෙනවා මේක රීසයිකල් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් නැවතත් පාවිච්චි කරන්න පුළුවන් දෙයක් මේන් ඇඟ වෙනවා. ඉතින් අපි බලමු මේ ක්‍රියා කරන්නේ කොහොමද කියලා. මම ෆෝල්ඩර් එකක් හදාගෙන තියෙනවා ඩෙස්ක්ටොප් එකේ කන්ටෙන්ට් කියලා. මේකේ තියෙනවා ෆයිල්ස් කිහිපයක්. මේවා ෆොටෝස් වෙන්න පුළුවන්, ඔබගේ ඩොකියුමන්ට්ස් වෙන්න පුළුවන්, ඕනම දෙයක්. සාමාන්‍යයෙන් මෙතන තියෙන දෙයක් මට බොහොම සරලව සිලෙක්ට් කරලා කීබෝඩ් එකේ ඩිලීට් කියන කී එක මත ක්ලික් කරලා හෝ එහෙමත් නැත්නම් රයිට් ක්ලික් කරලා ඩිලීට් කියන විධානය යටතේ ඩිලීට් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් සියලුම ෆයිල් ටික සිලෙක්ට් කරලා delete කියන කී එක කීබෝඩ් එකේ ඔබනවා. එතකොට එනවා are you sure you want to move these three items to the recycle bin. මම yes කියන command එක දුන්නොත් හොඳින් බලන්න recycle bin එක දැන් හිස්වට තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔබ delete command එක භාවිත කළාම එය සිද්ධ වෙන්නේ පරිගණකෙන් ඉවත් වෙන්නේ නැහැ. ඒ recycle bin එකට move වෙනවා. ඔබට ඕනෑම අවස්ථාවක recycle bin එකට ගියාම එතනින් මේ files බලා ගන්න පුළුවන්. මෙතනදී ඔබට තියෙන ඔප්ෂන්ස් දෙකක්. එකක් තමයි මේ රීසයිකල් බින් එකත් හිස් කරලා දැමීම. ඒ කියන්නේ මේවා අවශ්‍ය නැත්නම් මට පුළුවන් මේ සියල්ලම පරිගණකයෙන් ඉවත් කරන්න. ඒ වගේම මට පුළුවන් මේ ෆයිල් එකක් හෝ කිහිපයක් මට අවශ්‍ය නම් ඒ ටික සිලෙක්ට් කරලා රීස්ටෝ කරන්න. මේ රීස්ටෝ ඔප්ෂන් එක යටතේදී සිද්ධ වෙන්නේ රීස්ටෝ එක ක්ලික් කරපුවාම රීසයිකල් බින් එකෙන් ආපහු තිබුණ ස්ථානයටම මේ ෆයිල් ටික යනවා. ඒ වගේම ඔබට බොහොම සරලව රීසයිකල් බින් එකෙන් එළියට ඔබට අවශ්‍ය ස්ථානයකටත් මේම කන්ටෙන්ට් එක ඇදලා රීස්ටෝ කරගන්න පුළුවන්.